කුරුණෑගල පැත්තේ ඉස්කෝලේක ගෑනු ළමයෙක් Facebook profile එකක් හදාගත්තයි කියලා ටීචර් ගිහිල්ලා කියනවා ප්‍රින්සිපල්ට. ටීචර් දැකලා ගෑනු ළමයා ලස්සන ගෑනු ළමයෙක් O level පන්තියේ ඉස්කෝලේ නර්තන කණ්ඩායමේ ලස්සනම නැටුම් ශිල්පිනී. මේ ළමයා ප්‍රොෆයිල් එකක් හැදුවා ලස්සන ෆොටෝ එකක් දාලා. ටීචර් දැක්කා පන්ති භාර ටීචර් ප්‍රින්සිපල්ට ගිහින් පෙන්නුවා. ප්‍රින්සිපල් හරිම ගතානුගතික මිනිහෙක්. එයාට ඉන්ටර්නෙට් කියපුවාමම කුණුහරුප මතක් වෙන කෙනෙක් එයා. පස්සේ මොකද වුනේ? මේ ගෑනු ළමයාට කිව්වා ඇසෙම්බ්ලි එකේදී ස්ටේජ් එකට ඇවිල්ලා ගණිකාවක් කියලා පිළිගන්න කියලා. මේ ළමයා නැගලා ගණිකාවක් කියලා පිළි අරගත්තා. ගණිකාවක් නෙමෙයි, ප්‍රොෆයිල් එකක් හැදුවා කියලා ගණිකාවක් වෙනවා. පස්සේ මේ ළමයා මොකද කළේ? ගෙදර ගිහිල්ලා අම්මගේ සාරියෙන් බෙල්ල වැල දාගත්තා. ඒ මරණයට වග කියන්න කවුරුවක්වත් හිටියේ නෑ අන්තිමේදී. මොනතරම් මේ සමාජයේ කාලකන්නිද කියනවා නම් දුවලා ඉන්න අම්මලා ඔක්කොම එකට එකතු වෙලා ගත්තේ ප්‍රින්සිපල්ගේ පැත්ත.